අයිබෝන් යාළුවනේ අද අපි මේ ගම්මිරිස් කියන ගෙදරක් හොයාගෙන තමයි ආවේ. ඉතින් මේ ගම්මිරිස් මේ පොඩ්ඩ දාලා තියෙනවා පාරට. ඉතින් මම මේ ගෙදර ගම්මිරිස් ඇති කියලා හිතෙනවා. ඉතින් මේව දාලා තියෙන හින්දා ඒවා මේ ගම්මිරිස් හොයන් තමයි ආවේ. ඇත්තම ඉතින් මේක ඇවිල්ලා පැරණෝ විසින් මේ ඉස්සර මේ සංවේදනය වගේ දුර්වල කාලයක තමන්ගේ ගෙදර ගම්මිරිස් තියෙන බව අඟවන්න තමයි මේවා ගම්මිරිස් කැඩුවට පස්සේ මේ වගේ පාරට ගෙනත් දාන්න මේ ගම්මිරිස් මේ රොඩු ටික ඒ කියන්නේ ගම්මිරිස් පෑගුවට පස්සේ ඉතුරු වෙන රොඩු ටික මේ පාරට ගෙනත් දාන්නේ. සාමාන්‍යයෙන් මේ තමන්ගේ ගෙදර ගම්මිරිස් තියෙන බව අඟවන්න තමයි මේක කරන්නේ. ඇත්තම මේක ඉස්සර කරපු ක්‍රමයක්. ඇත්තම ඉතින් දැනුත් මේ මම දැකලා තියෙනවා ගොඩක් තැන්වල විශාල විදියට මේ ගම්මිරිස් මේ රොඩු මේ පාරට ගෙනත් දාලා තියෙනවා. ඉතින් ඇත්තම මේකේ අර්ථය නම් අර වගේ දෙයක් තමයි. ඉතින් වර්තමානයේදී මිනිස්සු තුල තියෙන මේවා පෑගෙන දැම්මහම ඊළඟ කන්නේදී අස්වැන්න වැඩි වෙනවා කියලා මතයක් තියෙනවා. ඉතින් මේ මතයේ අර්ථය නම් අරක තමයි. ඉතින් කොහොම හරි අපි අද ඔයාලට අලුත් වීඩියෝ එකක් ගෙන තමයි මේ හදන්නේ සෝභාවරුණ YouTube channel එක තුලින් මේ ගම්මිරිස් වගාව පිළිබඳ ගම්මිරිස් ශාක කප්පාදු කරන්නේ කොහොමද, එතකොට අස්වැන්න නෙලීම කප්පාදු කිරීම, ඊට පස්සේ මේ අස්වැන්න වෙළඳ පොළට යන්නේ කොහොමද, අන්නේ වගේ වැඩ කටයුතු ඔයාලට පෙන්වන්න තමයි අපි මේ සූදානම් වෙන්නේ. එහෙනම් අපි බලමු සෝභාවරුණ තුලින් ගම්මිරිස් වගාව ගම්මිරිස් නෙලන්නේ කොහොමද, ඒවා වෙළඳ පොළට යන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එක තුලින් බලමු. යාළුවනේ අපි දැන් හදන්නේ මේ ගම්මිරිස් අස්වැන්න නෙලා ගැනීම තමයි සිදු කරන්න හදන්නේ. ඇත්තම ඉතින් ගම්මිරිස් වගාව ගත්තාම මේ ආධාරකයක් මත තමයි මේ ගම්මිරිස් ශාකයේ මේ වර්ධනය වෙන්නේ. හැම විටම ආධාරකයක් මතම තමයි මේ ගම්මිරිස් වල හැදෙන්නේ. ඉතින් මෙතෙන්දී සාමාන්‍ය භාවිතා කරන මේ සජීවී ආධාරක සහ අජීවී ආධාරක කියලා ආධාරක ක්‍රම දෙකක් භාවිතා කරනවා මේ ගම්මිරිස් වගාවේදී. ඇත්තෙන්ම සජීවී ආධාරක කියලා කියන්නේ ගිනි සීරියාව ගැන අපි මේ පැත්තේ කියන්නේ ලාඩප්ප කියලා. මේ ලාඩප්ප ශාකයේ ආධාර කරගෙන මේ ගම්මිරිස් ශාක සිටුවීම හා අජීවී ආධාරක, මේ අජීවී ආධාරක කියන්නේ මේ කොන්ක්‍රීට් කණු වගේ දේවල් භාවිතා කරලා මේ අස්වැන්න නෙලීම ගැන මේ ඉතින් අජීවී ආධාරක ලෙස මේ අපි භාවිතා කරන්නේ කොන්ක්‍රීට් කණු වගේ ඒවා තමයි. ඉතින් අතෙම ඒ ක්‍රමේ තමයි තාම සාර්ථක මේ ගම්මිරිස් වගාව සඳහා. මොකද මේ ඒක මූලික පිළිවෙල විතරයි දරන්න වෙන්නේ. ඊට පස්සේ දිගින් දිගටම නඩත්තු කිරීම ඉතාමත් පහසුයි සජීවී ආධාරක වලට සාපේක්ෂව. ඇත්තම ඒ වගේම හොඳින් මේ ගම්මිරිස් ශාකයේ අස්වැන්න ලබා ගැනීමට නම් හොඳින් මේ ආධාරක ශාකයේ තියෙන අතු කොටස් හොඳින් කප්පාදු කිරීම සිදු කරන්න ඕනේ. ඉතින් මේක සාමාන්‍යයෙන් තෙත් කලාපේ නම් යල හා මහගෙන කන දෙකට අදාළව 4 සැරයක් පමණ කප්පාදු කිරීම සිදු කරන්න ඕනේ. ඒ අදාළ කන්නේ ආරම්භක වන අවස්ථාවේ හා අවසාන වන අවස්ථාවේ, ඒ වගේම අවස්ථා 4කදී මෙම කප්පාදු මේ තෙත් කලාපයේ සිදු කරනවා. නමුත් වියලි කලාපයේදී ඒක වෙනස් වෙනවා. වියලි කලාපයේදී අවස්ථා 2කදී හෝ 3ක් වැනි අවස්ථා 3කදී වගේ මේ කප්පාදු කිරීම සිද්ධ කරනවා. ඉතින් හොඳින් කප්පාදු සිදු කරලා නිසි වේලාවට පොහොර වගේ දේවල් භාවිතා කරනවා නම් හොඳ ගම්මිරිස් අස්වැන්න අපිට ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ වගේම මේ ගම්මිරිස් අස්වැන්න ගම්මිරිස් කප්පාදුවෙන් පස්සේ ඒ අදාළ ගිනි සීරියා ශාකයේ පත්‍ර කොටස්
කාබනික පොර වශයෙන් මෙම ශාකයටම දාගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඇත්තම ඉතින් මේ වගාව ඉතාමත් වැදගත් වගාවක්. මොකද කළු රත්තරන් විදිහට තමයි ලෝකෙ මේ ගම්බිරි ශාකය හඳුන්වන්නේ. ඉතින් ලෝක වෙළඳපොලේ ඉතාමත් ඉහළ ඉල්ලුමක් මේ ලංකාවේ ගම්බිරි සඳහා තියෙනවා. ඉතින් තෙත් කලාපයේ වගාවේදී බොහොම මේ පැණිමුරු කියන ගම්බිරි විශේෂය මේ තෙත් කලාපයට බොහෝ සෙයින් ගැලපෙනවා. මේක අවුරුදු කීප වතාවම අස්වැන්න නෙලන්න පුළුවන්. ඉතා හොඳ ගම්බිරිස් ප්‍රභේදය විදිහට සලකන්න පුළුවන්. ඉතින් ලෝකේ ගම්බිරිස් වගාව ගත්තහම ඉන්දියාව වගේ රටවල්වලත් මේ ගම්බිරිස් වගාව සිදු කරනවා. ඇත්තෙන්ම ඉන්දියාව වගේ රටවල් වල බොහෝ විදිහට භාවිත කරන්නේ මේ කොන්ක්‍රීට් කණු ආශ්‍රිතව මේ ගම්බිරිස් වගාව සිදු කිරීම. නමුත් ලංකාවේදී එම ක්‍රමේ භාවිත වෙන්නේ නැහැ. බොහෝ දුරට මේ ගිනි සීරිය ශාක මත ආධාරක විදිහට තමයි මේ ශාකය වගා කරන්නේ. ඒ වගේම ලංකාවේ ගම්බිරිස් නිෂ්පාදනය බැලුවම ලෝකේ 4 වෙනි ගම්බිරිස් නිෂ්පාදන රට විදිහට මෙව ලංකාවේ ගම්බිරිස් වගාව සලකන්න පුළුවන්. ඉතින් ඒ වගේම ලංකාවට විදේශ විනිමය කියන ඩොලර් කියන ප්‍රධානම ක්‍රමවේදයක් විදිහට මෙව ගම්බිරිස් වගාව අපට හඳුන්වා දෙන්න පුළුවන්. හොඳයි යාළුවනේ, නම් අපි දැන් මේ ශේෂ්ත්‍රයෙන් නෙලාගත්ත ගම්බිරිස් ටික දැන් අපි මේ ගෙනහල්ලා තියෙන්නේ. ඇත්තම මේවා දැන් වෙළඳපොළට යවන්න සූදානම් කිරීමක් තමයි සිද්ධ කරන්නේ. ඉතින් ඇත්තම දැන් වෙළඳපොලේ ලංකාවේ වෙළඳපොලේ අමුයෙන් නොත් ඒ වගේම වියලි විදියට වේලපු ගම්බිරිසුත් අවස්ථා දෙකේදී අපිට වෙළඳපොළට දෙන්න පුළුවන්. ගොඩක් වර්තමානයේදී දැන් මේ සිද්ධ කරන්නේ අමුයෙන්ම මේ ගම්බිරිස් වෙළඳපොළට යවන එක තමයි සිද්ධ කරන්නේ. කියන්නේ වේලීම සිද්ධ කරන්නේ. මොකද අපිට නම් මේ පැතිවල ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ හැම විටම මේ කාලගුණයේ ප්‍රශ්නේ හේතුවෙන් අපි ගොඩක් උත්සාහ කරන්නේ මේවා අමු ගම්බිරිස් විදියට වෙළඳපොළට යවන්නයි. ඇත්තම මේ විදියට අපි ගම්බිරිස් පාග ගැනීම සිදු වෙනවා. ඇට වෙන් කර ගැනීමට මේ විදියට උරේක දාලා මේ විදියට පෑගීම සිද්ධ කරන්න ඕනේ. ඒ ආකාරයෙන් තමයි අපි ඉස්සෙල්ලාම මේක සූදානම් කරගන්නේ. මේ කරල් වලින් ඇට වෙන් කර ගැනීමට තමයි මේ විදියට පෑගීම සිද්ධ කරන්නේ. ඉතින් මෙලෙස මේ විදියට පාගගත්ත මේ ගම්බිරිස් ඊට පස්සේ අපිට වෙන් කර ගැනීම සිද්ධ කරන්න ඕනේ. ඇට මේ නටු වලින් මේ ඇට වෙන් කර ගැනීම සිද්ධ කරන්න ඕනේ. ඉතින් ඒකට තමයි මේ සිද්ධ කරන්න හදන්නේ. එහෙනම් අර පාගගත්ත ගම්බිරිස් මේ විදියට අපිට ඇට වෙන් කර ගැනීම සිද්ධ කරන්න වෙනවා.
හොඳයි යාළුවනේ නම් මේ විදියට මේ ඇට වෙන් කරගෙන දැන් මේ උරවල තියෙන මේ වෙන් කරගත්ත ඇට ඒ වගේම මේ රොඩු වගේ තියෙන, ඒ කියන්නේ මේ නැටි තමයි මේ අපිට රොඩු වගේ පේන්නේ. ඉතින් දැන් මේ කාර්යය අවසන් වෙනවා. දැන් මේ ගම්බිරි සෙළඳ පොළට යන්න සූදානම්ින් තමයි තියෙන්නේ.